welcome back to my YouTube channel. I am Devindi. ඉතින් ඔන්න අදත් vlog එකක් අරගෙන තමයි මම ආවේ. සාමාන්‍යයෙන් ඔයාලා හැමෝම දන්නවනේ මම vlog එකක් අප්ලෝඩ් කරන්න ඉරිදට කියලා. හැබැයි අද vlog එක සතිය මැද්දෙන් අරගෙන එන විශේෂම හේතුව උනේ මම channel එක පටන් අරගෙන අවුරුද්දක් වෙන නිසා. ඉතින් ඒ වෙනුවෙන් ඔයාලට ඔන්න වැඩිපුර තව vlog එකක් දෙන්න මම හිතුවා. අද වැස්ස දවසක්. ඉතින් අද rainy day vlog එකක් තමයි කරන්න යන්නේ මම. ඉතින් මුලින්ම මම උදේට කන්න මොන හරි හදාගන්න තමයි යන්නේ. ඉතින් ගෙදර ටිකක් විතර වැඩියෙන් ඉදිච්ච කෙසෙල් වගේක් තිබ්බා. ඉතින් ඒ ටිකෙන් මොනවද කරන්න කියලා කල්පනා කරද්දී මට මතක් වුණා පෑන් කේක් ටිකක් හදාගන්න ඕනි කියලා. ඉතින් මම අද හදන්නේ බනානා පෑන් කේක්. මේක හදන්න මුලින්ම කෙසෙල් ගෙඩි ටික කෑලි කපාගෙන ඊට පස්සේ මේකට එකතු කරගන්න ඕනි පාන් පිටි. ඊට පස්සේ බේකින් පවුඩර් පොඩ්ඩක් එක්ක ලුණු චුට්ටක් ඒ වගේම සීනි ඔයාලට කැමති ප්‍රමාණයට එකතු කරලා කිරි දාලා මේක හොඳට මිශ්‍ර කරගෙන ඊට පස්සේ මේක අපි බ්ලෙන්ඩ් කරගන්න ඕන හොඳ උකු මිශ්‍රණයක් එනකම්. ඉතින් මම වෙජිටේරියන් කෙනෙක් නිසා මම බිත්තර වගේ දේවල් ඇඩ් කරේ නැහැ. ඔයා කැමති නම් ඔයාට මේකට බිත්තර උනත් එකතු කරගන්න පුළුවන්. මම බිත්තර කන්නේ නැති නිසා ඒක මම එකතු කරගත්තේ නැහැ. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් චුට්ටක් දාලා රත් වෙද්දී පෑන් කේක් මිශ්‍රණය දාලා පෑන් කේක් ටික හදාගන්නයි තියෙන්නේ. ඉතින් මම පෑන් කේක් හදන්න පටන් ගත්තී ලොකුවට වැස්ස තිබුණ නැහැ. හැබැයි දැන් නම් ටිකක් වැඩියෙන් වහිනවා අපහු. ඉතින් මේ දවස්වල ලංකාවේ හැම තැනටම වැස්ස වැස්ස නිසා අපදාවට ලක් වෙච්ච අයත් ගොඩ දෙනෙක් ඉන්නවා. ඉතින් මේ හැමෝටම ඉක්මනින් ආපහු තමන්ගේ සුපුරුදු ජීවිතයට යන්න පුළුවන් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් වැස්ස අතරම දැන් මම යන්නේ පිග්මන්ටේෂන් වලට හරියන ෆේස් මාස්ක් එකක් හදන්න. ඉතින් ගොඩ දෙනෙක් පහුගිය ටිකේ මගෙන් රික්වෙස්ට් කරලා තිබ්බා පිග්මන්ටේෂන් වලට හරියන ට්‍රීට්මන්ට් එකක් කියන්න කියලා. ඉතින් පිග්මන්ටේෂන්, ඩාර්ක් ස්පොට්ස්, පිම්පල් මාර්ක්ස් මේ හැම දෙයකටම හරියන ගෙදරදී ඔයාට ලේසියෙන්ම හදාගන්න පුළුවන් ෆේස් මාස්ක් එකක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් මේකේ ප්‍රතිඵල ගැන කතා කරොත් ඇත්තටම ගොඩක් හොඳ ප්‍රතිඵල තියෙන මාස්ක් එකක්. මේක මූණට වගේම ඔයාගේ දන හිස් වැලමිට කළු වෙලා නම්, ඔයාගේ බෙල්ල කළු වෙලා නම් ඒ වගේ පැන් වලටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ මාස්ක් එක හදන්න මුලින්ම අපිට ඕනි කරනවා අර්තාපල් ගෙඩියක්. අර්තාපල් ගෙඩියක් අරගෙන ඒක හොඳට සුද්ධ කරලා ඊට පස්සේ අපි ඒක කැබලි කරගන්න ඕන. ඉතින් ඔයාට පුළුවන් අර්තාපල් ගෙඩිය කැබලි කරලා බ්ලෙන්ඩ් කරලා අරගන්නත්. එහෙම නැත්නම් කෙලින්ම අර්තාපල් ගෙඩිය ග්‍රේට් කරලා ඊට පස්සේ මිරිකලා යුෂ ටික අරගන්නත්. හැබැයි මම මේ කරන්න යන ක්‍රමයෙන් වඩාත් හොඳින් ඔයාට අර්තාපල් වල තියෙන යුෂ ටික අරගන්න පුළුවන්. ඉතින් අර්තාපල් යුෂ ටික බ්ලෙන්ඩ් කරගන්න මම පාවිච්චි කරන්නේ රෝස වතුර. රෝස වතුර කියලා කියන්නේ හැමට ඉතාමත් හොඳ අමුද්‍රව්‍යයක්. ඉතින් මේක හොඳට බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ මේක පෙරා ගන්න ඕන. ඔයාට කැමති නම් මේ අර්තාපල් කෑලි එක්කම මේක පාවිච්චි ගන්නත් පුළුවන්. හැබැයි මේක පෙරලා ගන්නවා නම් ඒකත් ගොඩක් හොඳයි. මොකද මේක පෙරන එකෙන් අපි හදාගන්න ෆේස් මාස්ක් එක ගොඩක් ස්මූත් වෙනවා. ඉතින් මේ විදිහට පෙරලා අර්තාපල් යුෂ ටික වෙන් කරගන්න ඕන. ඉතින් අර්තාපල් කියලා කියන්නේ ස්වභාවිකවම සම පැහැපත් කර ගැනීම සඳහා අපිට භාවිතා කරන්න පුළුවන් අමුද්‍රව්‍යයක්. ඉතින් මේකේ ඇන්ටිඔක්සිඩන්ට්ස්, විටමින් C වගේ පෝෂ්‍ය පදාර්ථ තියෙන නිසා සමට ඉතාමත් හොඳයි. ඉතින් අර්තාපල් ටික පෙරලා යුෂ ටික වෙන් කරගෙන එක පැත්තකින් තියලා ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා හාල් පිටි ටිකක්. හාල් පිටි ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා මුල්තානි මිට්ටි. ඉතින් හාල් පිටි සහ මුල්තානි මිට්ටි කියලා කියන්නේ හැමට ඉතාමත් හොඳ ඖෂධ දෙකක්. ඊට පස්සේ මේකට මම අර කලින් පෙරලා ඉවත් කරගත්ත අර්තාපල් යුෂ ටික ටික එකතු කරගන්නවා. ඉතින් මේක පේස්ට් එක හැදෙන මම ඔයාලට පෙන්නනම් මේකේ උකු ගතිය කොහොමද තියෙන්න ඕනි කියලා. මෙන්න මේ වගේ උකු ගතියක් තියෙන ප්‍රමාණයට වෙන්න අර්තාපල් යුෂ ටික දාලා ෆේස් මාස්ක් එක හදාගන්න.
ඊට පස්සේ ෆේස් වොෂ් එකක් හරි ක්ලෙන්ස් එකක් හරි දාලා මූණ හොඳට සෝදගත්තට පස්සේ මේ මාස්ක් එක ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. මේක ඇප්ලයි කරලා උපරිම විනාඩි 15ක් වගේ තමයි තියෙන්න ඕන. මොකද මේකේ තියෙන අර්ථාපල් සහ මුල්තානි මිට්ටි කියලා කියන්නේ මම කලිනුත් කිව්වා වගේ සම පැහැපත් කරන්න ගන්න ස්වභාවික බ්ලීචිං කාරක දෙකක් වගේ දෙයක්. ඉතින් ඒ නිසා මේ දේවල් විශේෂයෙන්ම මුල්තානි මිට්ටි ගොඩ වෙලාවක් මූණේ තියන්න හොඳ නැහැ. මුල්තානි මිට්ටි සාමාන්‍යයෙන් ගොඩාක් වේලෙනකම් වගේ මූණේ තියන්න හොඳ නැහැ. ඒකෙන් අපේ හැම වියලි වෙන්න බලන්න පුළුවන්. dry out වෙනවා කියලා අපි කියන්නේ අන්න එහෙම වෙන්න පුළුවන්. ඉතින් පැය කාලක් විතර මේක මූණේ තිබ්බට පස්සේ ඔයාලට පුළුවන් මූණ හොඳට සෝද ගන්න. ඉතින් මේ ෆේස් මාස්ක් එකෙන් ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න සතියකට දෙපාරක් හරි තුන් පාරක් හරි පාවිච්චි කරන්න. ඉතින් එක දිගේම ඔයා මාසයක් එකමාරක් විතර මේ ෆේස් මාස්ක් එක පාවිච්චි කරද්දී ඔයාට හොඳ ප්‍රතිඵලයක් බලා ගන්න පුළුවන්. ෆේස් මාස්ක් එකත් මූණෙන් අයින් කරලා වොෂ් එකකුත් දාගෙන ඇවිල්ලා දැන් මම ලෑස්ති වෙන්නේ අද දවසේ මට කරන්න තියෙන පුංචි වැඩ ටිකක් කරන්න. ඉතින් මම ගොඩක් වෙලාවට මේ වගේ වෙලාවල් වලට තමයි මගේ වීඩියෝ ෂෙඩියුල් කරගන්නේ සහ මට ඒ දේවල් වලට අවශ්‍ය කරන කරුණු හොයාගන්නේ. ඒ වගේම මගේ අනිත් වැඩ මගේ බිස්නස් වලට සම්බන්ධ වැඩ මේ හැම දෙයක්ම කරන්නේ. ඉතින් පුංචි වෙලාවක් මම දැන් ඒ වෙනුවෙන් වෙන් කරනවා. ඉතින් මම මේ වැඩ ටික කරගන්න අතරේ ඔයාලට පුංචි දෙයක් කියන්න කියලා හිතුණා. ඒ තමයි ඉතින් මම කලිනුත් කිව්වා වගේ මගේ channel එක හදලා අවුරුද්දකුත් වෙන්න යනවා. ඉතින් මුලින්ම channel එක හදද්දි මට හිතුන්නේ නැහැ අවුරුද්දක් වගේ ඇතුළත දැන් මම මේ ඉන්න තැනට මට එන්න පුළුවන් වෙයි කියලා. මගේ channel එකේ මගේ videos වලට ලැබෙන views ප්‍රමාණය උනත් මම හිතුවේ නෑ මෙච්චර ඉක්මනට ඒ තරම් වෙයි කියලා. ඉතින් මේ හැම දෙයකටම ස්තුති කරන්න ඕනේ ඔයාලට මම subscribe කරලා මගේ videos බලලා ඒවා යාළුවොත් එක්ක share කරගෙන comment කරලා ඔයගොල්ලෝ මට දක්වන සහයෝගයට ඇත්තටම කියාගන්න බැරි තරමටම ස්තුතියි. ඉතින් මේ වෙද්දි වැස්ස ටිකක් පායලා තියෙන නිසා මම පොඩ්ඩක් එළියට ආවා. මොකද සාමාන්‍යයෙන් මගේ දවසේ තියෙන දෙයක් තමයි පොඩ්ඩක් පාරට ඇවිල්ලා මේ ඩෝරා ඉන්න අපේ ඩෝරාත් එක්ක චුට්ටක් කතා කරලා. ඉතින් ඩෝරාව ඔයගොල්ලෝ දන්නවා මගේ වීඩියෝස් වලින් කලින් දැකලා තියෙනවා ඩෝරාව. ඉතින් මේ පරිසරයත් එක්ක පොඩ්ඩක් කාලය ගත කරන්න මම හරිම කැමතියි. ඉතින් මම හරිම අමාරුවෙන් අර බිම තිබ්බ මල් ටිකක් කඩාගෙන ඩෝරට දුන්නා. ඇත්තට මේක ඩෝරට කන්න කියලා නෙමෙයි මම දුන්නේ. මම නිකන් ඩෝර ගාවට ඇල්ලුවා දැක්කනේ මල් ටික ඔක්කොම එයා ආවහු අරගෙන බිමට දැම්මා. එතකොට මේ ඉන්නේ ඩෝරා නෙමෙයි මේ ඉන්නේ වින්ඩි. ඔන්න ඩෝරා ඉන්නවා. මේ ඉන්නේ වින්ඩි. වින්ඩි කියලා කියන්නේ ඩෝරාගේ සහෝදරියෙක්ගේ දරුවෙක්. ඉතින් මේ හැමෝම මගේ යාළුවෝ. ඒ දෙන්නම ටිකක් එක වගේ. හැබැයි ඩෝර චුට්ටක්වත් කැමති නෑ මම මෙයාලව හුරතල් කරනවට. ඉතින් ආපහු වැස්ස පටන් ගත්ත නිසා මම ඇතුළට ආවා. තව අර කැලෑ මල් ටිකකුත් කඩාගෙන. ඉතින් මේ කැලෑ මල් වලට රෝස මලකුත් දාලා මම දැන් යන්නේ මගේ මේස උඩ තියෙන පුංචි බෝතලයට මේ මල් ටික දාන්න. ඉතින් අද උදේ වැස්ස තිබ්බ නිසා මට උදේ මල් දාන්න බැරි වුණා. ඒ නිසා මම හවස මල් ටිකක් එකතු කරගෙන මල් ජායකට දැම්මා. දැන් මම යන්නේ පොතක් කියවන්න පොඩ්ඩක්. මොකද වැස්ස දවසක අනිවාර්යෙන්ම පොතක් කියවන්න ඕනිමයි. නැත්තම් වැස්ස දවසේ නිකන් අපි අපතේ දැම්මා වගේ වෙනවා. ඉතින් පොත් කියවනවා කියලා කියන්නේ මගේ ආසම විනෝදාංශය. මගේ vlogs බලන ගොඩ දෙනෙක් දන්න මං ගාව සාමාන්‍ය තරමක book collection එකක් තියෙනවා සහ මගේ ආසම විනෝදාංශය තමයි පොත් කියවන එක කියලා. ඉතින් අද මේ පරිසරයේ තියෙන වැස්ස අඳුරු ගතිය මේ හැම දෙයක් එක්කම අද මට කියවන්න ආස හිතුනේ කම්බිලි කියන පොත. ඉතින් කඩවර සහ කම්බිලි කියන පොත් දෙක පොත් කියවන අය නම් දන්නවා ඇති. ඉතින් ඒ පොත් දෙකිනුත් කම්බිලි කියලා කියන්නේ හරි අමුතු පොතක්, හරිම යුනික් පොතක්. මොකද මේක තනිකරම කළු පාටින් තමයි මේකේ පිටු print වෙලා තියෙන්නේ. ඉතින් මේ පොත ගන්න මට ගොඩක් මාස හිතුනේ මේ පොතේ තියෙන අන්න ඒ පෙනුමට තනිකරම කළු පාට පිටුවල තමයි මේ පොත print වෙලා තියෙන්නේ.
ඉතින් රෑ වෙද්දී වැස්ස පොඩ්ඩක් පායපු නිසා මම එළියට යන්නයි යන්නේ අද. ඉතින් මේ ගත වෙන්නේ වෙසක් සතියේ. ඉතින් මේ vlog එක මං කරේ වෙසක් සතියේ. දැන් මම ටවුන් එකට පොඩ්ඩක් යන්නේ වෙසක් බලලා එන්න. සාමාන්‍යයෙන් මම වෙසක් දවසට ඇවිදින්න යන්නේ. ඊට පහුවදා හරි ඊට දවස් දෙක තුනකට පස්සේ හරි තමයි ඇවිදින්න යන්නේ. ඉතින් අර කලින් මම පෙන්නුවේ අපේ ගෙදර අපි එල්ලපු වෙසක් කූඩු ටික. දැන් අපි යන්නේ ටවුමේ තියෙන වෙසක් කූඩු මොනවද සැරසිලි කියලා බලාගෙන එන්න. ඉතින් චුට්ටක් විතර රෑ වෙලා ඒ වුණාට කමක් නෑ කියලා අපි ආවා. ඉතින් ඔයාලට මේ එක දිගට බෞද්ධ කොඩිය වගේ ලයිට් දාලා තියෙනවා පේන්නේ. ඔයාලා හිතේ පන්සලක කියලාද? නෑ, ඒ පන්සල නෙමෙයි. ඒ තමයි මුළු ලංකාවෙම ප්‍රසිද්ධ දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානය. ඉතින් හරිම ලස්සනට බෞද්ධ කොඩියේ පාට ටික එන්න එක දිගටම ලයිට්ස් දාලා තියෙනවා. ඒ වගේම ඊට යටින් සුදු පාට වෙසක් කූඩු තෙල්ලලා තියෙනවා. අර ලයිට්ස් නිසා රැට වෙසක් කූඩු එච්චරම පේන්නේ නැහැ. ඉතින් හරිම ලස්සනට සලසලා තිබ්බා එතනත්. දැන් ආපහු මම ටවුන් එක පැත්තට යන්නේ. මේ බස් ස්ටෑන්ඩ් එකෙන් ලස්සන කූඩු ටිකක් ඉස්සරහා එල්ලලා තිබ්බා. ඉතින් ටවුන් එකේ දඹුල්ල බුදු පිළිම ගාව හැමෝම දන්න කියන තැනක්. ඉතින් ලස්සන නෙළුම් මල් ටිකක් මෙන්න මේ විදිහට තිබ්බා. ඉතින් දඹුල්ලේ වෙසක් එකටත් වඩා සැරසිලි ගොඩාක් ලස්සනට තියෙන්නේ පොසොන් කාලෙට. ඉතින් පොසොන් කාලෙටත් මම අනිවාර්යයෙන්ම ඔයාලට පොසොන් සැරසිලි පෙන්වන්නම්. දැන් ආපහු ටවුන් එක පැත්තේ තව මොනවද තියෙන්නේ කියලා බලාගෙන මම කණ්ඩලම පැත්තට ආපහු ගෙවල් පැත්තට යන්නේ. මොකද ඒ එද්දී මාස් ෆැක්ටරි එක ගාව මාස් කුළුබඩු ෆැක්ටරි එක ගාව ලස්සන කූඩු වගේක් තිබ්බා. ඒ ටිකත් ඔයාලට පෙන්වන්න ඕනි නිසා. ඉතින් මේ ටිකක් පෙන්නලා දැන් මම යන්නේ අද vlog එක ඉවර කරන්න. ඉතින් මම හිතනවා ඔයාලා මේ vlog එකටත් කැමති ඇති කියලා. වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරගෙන තාම channel එක subscribe කරලා නැත්නම් channel එකත් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. Thank you so much for watching. ඉක්මනටම ආපහු වීඩියෝ එකකින් හම්බෙමු.